විහාරස්ථානයට මහා උතුම් වූ පින්කමක් සිදු කරගන්නු ලබනවා. ලොවුතුරා සම්මා සම්බුදු පියාණන් වහන්සේගේ නික්ලේශී වූ අනන්ත වූ නව අරහාදී බුදු ගුණයන් සිහිපත් කරවමින් උන්වහන්සේට අද දානය පූජා කළා. පින්වතුනි, බුද්ධස්ස කත පූජාච මහා තේජවන්තා මහා බලවන්තා, මේ ජනිත වන්නා වූ සියලු කුසලයන් මහා තේජවන්තයි මහා බල සම්පන්නයි. එච්චරටම ලොකු පිනක් තියෙනවා මේ ලොවුතුරා සම්මා සම්බුදු පියාණන් වහන්සේට මෙලෙස දානය පූජා කිරීම. ඒ වගේම මේ ජනිත වන්නා වූ සියලු කුසලයන් මේ ශාසනය ආරක්ෂා කරන සියලු දෙවි දේවතාවුන් වහන්සේලාට මේ පින් අනුමෝදන් කරමු. අනුමෝදන් වේවා. අනුමෝදන්ව උතුම් නිවනින් සැනසෙන්නට මේ පින් හේතු වාසනාම වේවායි සාදු කියන්න. ඒ වගේම අද විශේෂ දිනයක්, ඒ තමයි මේ විහාරස්ථානයේ විහාරාධිපති මගේ ගුරු දේවෝත්තම නම කියන්න අවසරයි පූජ්‍ය ගැමුතුපුර සෝමවංශ නායක ස්වාමීන් වහන්සේගේ අද දිනේ ජන්ම දිනේ නිමිති කොටගෙන මේ උතුම් වූ පින්කම සිදු කරනු ලබනවා. ඒ වගේම මේ සිද්ධ කරගන්නා පින් උන්වහන්සේ මෙලොවට බිහි කරපු ආදරණීය අම්මටයි තාත්තටයි මේ පින් අනුමෝදන් කරමු. ඒ ඇත්තන් මේ ලබා ගත්තා වූ සියලු කුසලයන් මෙලොවට පරලොවට හේතු වේවායි සාදු කියා ප්‍රාර්ථනා කරමු. ඒ ඇත්තනුත් මේ උතුම් අමා මහා නිවනින් සැනසෙන්නට හේතු.